ඔයාව සාදරයෙන් පිළිගන්නවා MATHEE YouTube channel එකට. ඉතින් මම අද ගෙනාවේ මෙන්න මේ AirPods Pro unboxing video එක. ඉතින් අපි මේක unbox කරන video එක ඉදිරි කතා කරමු. දැන් මම මේ පොඩි විස්තර ටිකක් කියන්න. මේක AirPods Pro. ඉතින් ඔයාලට මේ පැත්තේ Apple logo එක බලා ගන්න පුළුවන්. ඉස්සරහා AirPods Pro එකේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන්. පිටිපස්සේ box එකත් එක්ක AirPods Pro බලා ගන්න පුළුවන්. මේක second gen එකේ. ඉතින් අපි මේකේ වැඩි විස්තර කතා කරමු video එකට ගිහින්. video එකට හරිය ඔයාලට කියන්න තියෙනවා ඊළඟට මම මේ fake එක ගැන video එකක් මේක unboxing video එකක් දෙනවා. ඉතින් මේක බලා ගන්නත් ඕන නම් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඔයාලට මම video එක දාපුවම ඔයාලා ගාවට ගෙන්න ගන්න bell icon එක all දාලා තියාගන්න. එහෙනම් අපි video එකට ගිහින් කතා කරමු. මෙන්න මේක විස්තර මේක unbox කරලා බලමු. ඉතින් ඔයාලට AirPods Pro එක ඉස්සරහ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මෙහෙම. මේ පැත්තේ logo එක තියෙනවා. උඩ බැලුවොත් තියෙනවා AirPods Pro කියලා. මේ අනිත් පැත්තේ තියෙනවා ආයි logo එක. මෙතන තියෙනවා serial number කියලා එකක්. තව මේ පිටිපස්සේ තියෙනවා seal දෙකයි. මෙතන තියෙනවා AirPods Pro second gen කියලා. ඔයාලට මේ විදිහට විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන එක භාෂා වලින් තියෙනවා. භාෂා දෙකකින් තියෙනවා. ඉංග්‍රීසියෙන් තව මොකක්ද භාෂාවකින් තියෙනවා. චීන වලින් තියෙනවා. AirPods Pro second gen කියලා. ඉතින් ඔයාලට වෙන නැති මේකේ පිටිකොලයක් තියෙනවා. මේක පල්ලෙහාට අදින්නේ කියලා එකක් තියෙනවා. අන්තර මොකක්වත් උන්නේ නැහැ. මේ පිටිකොලේ ඉස්සෙල්ලා ගලවගෙන ඉන්න. ඔයාලට පේන ඇති මෙතන සීල් එක තියෙනවා. යට සීල් එකක් තියෙනවා. මෙතන Apple logo එක තියෙන ඉස්සෙල්ලා කිව්වා වගේ. ඉතින් මේ විදිහට මම සීල් එක ගලව ගන්න. එක සීල් එකක් හරි යට එකත් මේ විදිහට ගලව. ඉතින් කොහොම හරි ගලව ගත්තා. ඉතින් මේක බලන්න පුළුවන් ඉන්නේ මෙහෙම. Designed by Apple in California කියලා කියන මේකේ paperworks ටික බලන්න පුළුවන් මේකේ. මේ වැටෙන් තියෙන මොකක්ද මේ බලන්නේ. ඉතින් අපිට මෙන්න මේ විදිහට AirPods Pro එක බලා ගන්න පුළුවන්. ඔයාලට වෙන නැති මේකේ ටිකරයක් වගේ තියෙනවා. මේ පැත්තට එක ගලව ගත්තා. ඉතින් ඔයාලට මෙතන AirPods Pro එකේ මෙතන ස්පීකර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ලයිට් එක lightning port එක බලා ගන්න පුළුවන්. ඔයාලට පේන ඇති AirPods දෙක තියෙනවා. ඉතින් අපි මේක ගැන තව ඉස්සරහට කතා කරමු. මුලින්ම අපි මේකේ තියෙන තව box එකේ තව ඒවා තියෙනවා. අපි ඒවා ගැන කතා කරලා මේ විදිහට මම මේක අයින් කරනවා. ඉතින් charging cable එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ පැත්තේ බලන්න බලන්න Type C
මේ පැත්තේ ලයිට් එක. ඉතින් කේබල් ඇප් පැත්තේ ගියාම මෙතන තමයි මොකක් හරි එකක් තියෙනවා. ඒකත් පෑම් හැලුණා. ඉතින් ඔයගේ කනට හරියන සයිස් එක තියෙන එක සයිස් තියෙන කනට හරියන්නේ. ඉතින් ඔය කනට ගැලපෙන. මේකෙන් මේව මාරු කරගන්න පුළුවන්. තව යට මුකුත් නැහැ. ඉතින් මේ ටිකත් පැත්තෙන් තියාගමු. ඉතින් AirPods Pro එක මෙහෙම තමයි බලන්න පුළුවන් ඉන්නේ. අපි දැන් මේක මං ගා Apple phone එකක් නැහැ. අපි Android phone එකට connect කරලා බලමු. ඉතින් ඔන්න අපි මුලින් මේක ඇරලා මේන් එක එළියට ගන්න නැතුව අපි box එක connect කරගන්න බලමු. මට හිතෙන්නේ Android වලට support නැහැ box එක connect වෙන එක. හරි. මට පේනවා බැටරි 100ක් තියෙනවා. ඉතින් මේක කනට ගහගත්තට පස්සේ ශබ්දයක් එනවා. ශබ්දෙන් කියන්නේ අමුතු ශබ්දයක් එන්නේ කනට ගහගත්තට පස්සේ. ඔයාලට පෙන්වන්න දැන් මෙතන අපි මෙහෙම පල්ලෙහාට ගාද්දි මේකේ ඔයාලට පේනවා ඇති ශබ්දය අඩු වෙනවා. ඉතින් අපි මේක උඩට කරද්දි ඔයාලට පේනවා ඇති ශබ්දය වැඩි වෙනවා. එකපාරක් එබුවාම ස්ටොප් වෙනවා. ආයි පාරක් එබුවාම සින්දු ස්ටාර්ට් වෙනවා. දෙපාරක් එබුවාම ඊළඟ එකට මාරු වෙනවා. ඉතින් ඔයා සද්ද අඩු කරගන්න ඕන. මෙහෙම අත තියලා පල්ලෙහාට අදින්න. ඉතින් ඔන්න මම අද ගෙනාවු වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරන්න මතක ඇතුව තවත් කෙනෙක්ට දැනගන්න මේක share කරන්න. ඉතින් මම ඊළඟට ගේන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේක unbox කරන එක. ඉතින් මේක fake එකක් ඔයාලට වෙනදි fake එකක් කියලා. ඉතින් මේක ඉදාමත් අඩුවට ගන්න පුළුවන් AirPods දෙයක්. ඉතින් ඔන්න මම මේක ඉස්සරහදී unbox කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේකේ වීඩියෝ එක බලන්න ඕන channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ තව ඒවා බලා ගන්නත් තියෙනවා මගේ channel එකට ගියොත් ඔයාලට බලන්න පුළුවන් තව ඒක unbox වීඩියෝ. ඉතින් ඒකින්ද තමයි කියන්නේ මතීව subscribe කරන්න කියලා. ඉතින් ඉතින් ආයි කියනවා අද ගෙන වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. goodbye.